සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. ඉතින් ඔන්න ගොඩක් කාලයකට පස්සේ ආයෙමත් අලුත් ඒ වගේම වැදගත් වීඩියෝ එකක් අරගෙන මම ආවා. අද වීඩියෝ එක මේ විදිහට අරගෙන ඉන්න මම විශේෂයෙන්ම තීරණය කළේ මේ දවස්වල 2024 A level විභාගයේ results ඇවිල්ලා තියෙනවා. ඉතින් විභාගෙට මුහුණ දුන්න නංගිලා මල්ලිලා ගොඩක් අය නිතරම මගේ වීඩියෝස් වලට කමෙන්ට් දාලා අහන දෙයක් තමයි ඒගොල්ලොන්ගේ ප්‍රතිඵලය ඉස්සඩගේ දාලා අක්කේ මේ රිසල්ට් එකට මාව විද්‍යාපීඨයට සිලෙක්ට් වෙයිද මේ රිසල්ට් එකෙන් විද්‍යාපීඨ ඉල්ලුම් කරන්න පුළුවන්ද මේ වගේ කමෙන්ට්ස් මට නිතරම මේ දවස්වල ලැබෙන නිසාත් මම හිතුවා ඔයාලට වීඩියෝ එකක් කළොත් ඒක කාට හරි වැදගත් වේවි කියලා මේ වීඩියෝ එක බලන ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මම පුබුදුනි මේ channel එකේ මම ඔයාලට අරගෙන ඉන්නේ අධ්‍යාපනික වශයෙන් වැදගත් වීඩියෝ විභාගවලට සූදානම් වෙන අයට වැදගත් වෙන වීඩියෝ ඒ වගේම දැන් අලුතින් විද්‍යාපීඨ සම්බන්ධයෙන් ඔයාලා නිතරම මගෙන් අහන ප්‍රශ්න වලට උත්තර සහ ඔයාලා දැනගන්න ආස දේවල් සම්බන්ධ වීඩියෝස් මම මේ channel එකෙන් ඔයාලට අරගෙන එනවා. ඉතින් ආරාධනා කරනවා channel එක subscribe කරලා දිගටම එකතු වෙලා ඉන්න කියලා. උසස් පෙළ විභාගයේ ප්‍රතිඵල නිකුත් වෙලා තවම දවස් කිහිපයයි ගත වෙලා තියෙන්නේ. ඉතින් මේ දවස්වල ගොඩක් නංගිලා මල්ලිලා තමන්ගේ A level ප්‍රතිඵලයත් එක්ක ඉදිරි අධ්‍යාපන කටයුතු උසස් අධ්‍යාපන කටයුතු වලට යොමු වෙන්නේ කොහොමද මේ දේවල් plan කරමින් ඉන්නවා. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ විද්‍යාපීඨ යන්න ආසාවෙන් ඉන්න නංගිලා මල්ලිලාට නිසා විද්‍යාපීඨ කියන්නේ මොන වගේ තැනක්ද විද්‍යාපීඨ යන්න ඉන්න කෙනෙකුට තියෙන්න ඕන සුදුසුකම් මොනවද කියලා මම අද ඔයාලත් එක්ක කතා කරන්න හිතුවා. ලංකාව තුළ රජයේ ගුරුපත්වීමක් ලබා ගන්න පුළුවන් ක්‍රමවේද කීපයක්ම තියෙනවා. එකක් තමයි විශ්වවිද්‍යාලයකට ඇතුළත් වෙලා උපාධියක් ලබාගෙන ගුරු විභාගවලට මුහුණ දීලා ඒ ඔස්සේ ගුරු වෘත්තියට ප්‍රවේශ වෙන්න පුළුවන්. එමත් නැත්නම් අධ්‍යාපනවේදී උපාධියක් හදාලා ඒ ඔස්සේ ගුරු වෘත්තියට ප්‍රවේශ වෙන්නත් පුළුවන්. තවත් විශේෂම සහ ඉක්මන් ක්‍රමයක් තමයි ජාතික අධ්‍යාපන විද්‍යාපීඨයකට ඇතුළත් වෙලා එහි පාඨමාලාව හදාරලා ඒ ඔස්සේ කෙලින්ම ගුරු වෘත්තියට ප්‍රවේශ වෙන එක. ඉතින් අපි බලමු විද්‍යාපීඨයකට ඇතුළත් වෙන්න ඉන්න කෙනෙකුට තියෙන්න ඕනේ මූලිකම සුදුසුකම් මොනවද කියලා. අපේ ලංකාවේ සමහර අය අතර තියෙන වැරදි මතයක් තමයි විද්‍යාපීඨ කියන්නේ විශ්වවිද්‍යාලයකට ඉල්ලුම් කරලා ඒකට යන්න බැරි වෙච්ච. එහෙම නැත්නම් ඒකට යන්න සුදුසුකම් මදි වෙන කෙනෙකුට ඊළඟට තියෙන අවස්ථාවක් විදිහට සලකන්න පුළුවන් තැනක් කියලා. ඒක ඊටාම වැරදි මතයක්. විද්‍යාපීඨ කියන්නේ ගුරු වෘත්තියට ප්‍රවේශ වෙන්න ඉන්න කෙනෙකුට ලංකාවේ රජයේ ගුරුපත්වීමක් ලබා ගන්න පුළුවන් පහසුම සහ ඉක්මන්ම මාර්ගය කිව්වොත් මං හිතන්නේ මම නිවැරදි. උසස් පෙළට ඕනෑම විෂය ධාරාවක් ඒ කියන්නේ විද්‍යා, ගණිත, කලා, වාණිජ්‍ය, තාක්ෂණ වේදය මේ ඕනෑම විෂය ධාරාවක් හදාරපු කෙනෙක්ට තමන්ගේ උසස් පෙළ ප්‍රතිඵලය සහ ඒ වගේම සාමාන්‍ය පෙළ ප්‍රතිඵලය ගැසට් පත්‍රයේ සඳහන් වෙලා තියෙන සුදුසුකම් වලට අනුව ගැලපෙනවා නම් ඒකට ප්‍රමාණවත් නම් ඔයාගේ ප්‍රතිඵලය ඉසඩගේ විශ්වවිද්‍යාලයකට තේරෙන්න ප්‍රමාණවත් තරමේ ප්‍රතිඵලයක් වුණත් ප්‍රශ්නයක් නැහැ. විද්‍යාපීඨයකට ශිෂ්‍යයෙක්ව බඳවා ගනිද්දී එයාලා සලකා බලන ප්‍රධානම සුදුසුකම විදිහට ගැසට් පත්‍රයේ සඳහන් කරලා තියෙන්නේ ශ්‍රී ලාංකික පුරවැසියෙක් වීම කියන එක. ඉතින් ඔයා ශ්‍රී ලාංකික පුරවැසියෙක් නම් ඔයාට විද්‍යාපීඨ අයදුම්පත් යොමු කරන්න ඒක සුදුසුකමක් වෙනවා. විද්‍යාපීඨයකට සිසුන් බඳවා ගනිද්දී සලකා බලන තවත් වැදගත්ම සුදුසුකමක් තමයි අවිවාහක කෙනෙක් වීම. ඉතින් මේ වෙද්දි විවාහ වෙලා ඉන්න කෙනෙක් නම් ඔයාගේ උසස් පෙළ ප්‍රතිඵල මේ දේවල් කොහොම තිබුණත් ඔයා විවාහකයි නම් ඔයාට විද්‍යාපීඨයකට ඇතුළත් වීමට ඒක බාධාවක් වෙනවා. සමහර අවස්ථාවල වැරදි විදිහට ව්‍යාජ විදිහට ලේඛන සකස් කරලා Taman අවිවාහකයි කියලා බොරු කියලා විද්‍යාපීඨයකට මොනෑම් හෝ මාර්ගයකින් ඇතුළත් වුණු අය ඉන්නවා නම් පසුකාලීනව ඒක හෙළිදරව් වෙච්ච අවස්ථාවල එයාලට අර විද්‍යාපීඨය තුල ගත කරපු කාලය ඒ සම්බන්ධයෙන් වැය කරපු මුදල් හැමදේම අපතේ යෑමක් වෙලා විද්‍යාපීඨයෙන් ඉවත් වෙන්න සිද්ධ වුණු අවස්ථා තියෙනවා. ඉතින් ඒ නිසා අනිවාර්යෙන්ම ඔයා විද්‍යාපීඨය යන්න ආසාවෙන් ඉන්න කෙනෙක් නම් ඔයා අවිවාහක වෙන්න ඕනි කියලා මතක තියාගන්න. අනිත් ප්‍රධානම සුදුසුකම තමයි විද්‍යාපීඨයකට ඇතුළත් වෙන්න ඉන්න කෙනෙක්ට ඒ අදාළ ගැසට් පත්‍රයේ නිකුත් වෙන දිනට වයස අවුරුදු 25ට නොවැඩි වෙන්න ඕනි. ඉතින් අවුරුදු 25ට වඩා වැඩි අයට විද්‍යාපීඨ වලට අයදුම්පත් යොමු කරන්න බෑ. හැබැයි විශේෂ අවස්ථාවක් තියෙනවා පැවිදි පක්ෂයේ අයට මේ සඳහා තියෙන වයස් සීමාව අවුරුදු 30ට නොවැඩි වෙන්න ඕනි කියලා තමයි දක්වලා තියෙන්නේ. තවත් වැදගත්ම සුදුසුකමක් විදිහට ගැසට් පත්‍රයේ සඳහන් කරලා තියෙන දෙයක් තමයි ගුරු වෘත්තියට ගැලපෙන කායික මානසික යෝග්‍යතාවකින් යුක්ත වීම. මේකෙන් යාලා අදහස් කරන්නේ විවිධ මානසික ආබාධ, එහෙම නැත්නම් කායික දුබලතා, ඒ වගේ ප්‍රශ්න තියෙන අයට ගුරු වෘත්තිය තුල කටයුතු කරද්දී යම්කිසි අපහසුතාවලට මුහුණ දෙන්න සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේ පාඨමාලාවට සිසුන් බඳවා ගන්න, තෝරා ගන්නකොට එයාලා ඒ සම්බන්ධයෙන්ුත් සමුක පරීක්ෂණවලදී සොයා බැලීමක් කරනවා.
ගැසට් පත්‍රයේ සඳහන් කරලා තිබුණේ නැතත් විද්‍යාපීඨ යන්න බලාපොරොත්තුවෙන් ඉන්න කෙනෙකුට තියෙන ඕන තවත් වැදගත්ම වටිනම සුදුසුකමක් තමයි ඉවසීම. ඇයි මම එහෙම කිව්වේ? සාමාන්‍යයෙන් ලංකාවේ උසස් පෙළ විභාගය පවත්වලා ඒකේ ප්‍රතිඵල ආවට පස්සේ විද්‍යාපීඨයකට ඇතුළත් වෙන්න බලාපොරොත්තුවෙන් ඉන්න කෙනෙකුට ගොඩාක් ඉවසීමෙන් ඒ වෙනුවෙන් අවුරුදු කිහිපයක් බලාගෙන ඉන්න සිදුවුණු අවස්ථා තියෙනවා. පහුගිය අවුරුදුවල විද්‍යාපීඨවලට බඳවා ගන්න ගැසට් පත්‍රය නිකුත් වුණේ සමහර විට විභාගය ලියලා අවුරුදු 1ක් 2ක් හෝ 3ක් වෙච්ච අවස්ථාත් තියෙනවා. ඉතින් ඒ නිසා ඔයා විද්‍යාපීඨ යන්න ආසාවෙන් බලාගෙන ඉන්න කෙනෙක් නම් ඔයාට ඒ වෙනුවෙන් බලන් ඉන්න, ඒ වෙනුවෙන් ඉවසගෙන ඉන්න පුළුවන් වෙන්න ඕනේ. විද්‍යාපීඨ වලට සිසුන් බඳවා ගැනීමට අදාළ ගැසට් පත්‍රය රජයෙන් නිකුත් කරලා ඒගොල්ලෝ සැලකිය යුතු කාලයක් ලබා දෙනවා සිසුන්ට ඒකට අයදුම්පත් යොමු කරන්න. ඉතින් හොඳින් ගැසට් එක කියවලා බලලා Tamanගේ සුදුසුකම් මත ඒකට අයදුම්පත් යොමු කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහට අයදුම්පත් යොමු කරන්න ලබා දුන්න කාලය අවසන් වෙන දිනේ ඉඳලා මාස කිහිපයක් ඇතුළත ඊළඟට ඒ යවපු අයදුම්පත් අතරින් එක් එක් පාඨමාලාවලට බලාපොරොත්තු වෙන සුදුසුකම් මත වැඩිම සුදුසුකම් තියෙන අයගේ ඉඳලා අඩු වෙන විදිහට පෙළගස්වලා ඒ අනුපිළිවෙලට සමුක පරීක්ෂණ වලට කැඳවන්න ලිපි එවීම එයාලා ආරම්භ කරනවා. ගොඩක් අවස්ථාවල විද්‍යාපීඨවල සමුක පරීක්ෂණ වලට එක් එක් පාඨමාලාවට තියෙන පුරප්පාඩු සංඛ්‍යාව වගේ දෙගුණයක් හෝ එහෙම නැත්නම් තුන් ගුණයක් සමුක පරීක්ෂණයට කැඳවන අවස්ථා තියෙනවා. ඉන් පස්සේ ඒ සමුක පරීක්ෂණ වලට කැඳවපු පිරිසෙනුත් ඉහළම සුදුසුකම් තියෙන වෙනත් කිසිම ගැටලුවක් නැති අය තෝරලා බලලා අවසානයේ පුරප්පාඩු සංඛ්‍යාවට ඉහළම සුදුසුකම් සහිත සිසුන් සංඛ්‍යාව තෝරා ගන්න එක තමයි සිද්ධ වෙන්නේ. ඒ කියපු මූලික සුදුසුකම් වලට අමතරව විද්‍යාපීඨ යන්න ඔයාට තියෙන්න ඕන අධ්‍යාපනික සුදුසුකම් මොනවද කියලා ඊළඟට අපි බලමු. ප්‍රධානම සුදුසුකම විදිහට මෙතනදී බලන්නේ ඔයා ඒ නිකුත් කරලා තියෙන ගැසට් එකේ සඳහන් උසස් පෙළ වර්ෂය තුල විභාගයට පෙනී සිටිය කෙනෙක් වෙන්න ඕනේ. ඒ වගේම ඒ වර්ෂයේ උසස් පෙළ විභාගයට පෙනී ඉඳලා ප්‍රධාන විෂයන් 3කින් එකවර සමත් වෙලා තියෙන්නත් ඕනේ. උසස් පෙළ ප්‍රතිඵලය ඒ වගේ වෙද්දී සාමාන්‍ය පෙළ ඔයාගේ ප්‍රතිඵලය සිංහල හෝ දෙමළ ඒ කියන්නේ ඔයාගේ මාධ්‍ය භාෂාව සහ ගණිතය ඇතුළුව විෂයන් 6ක් සමත් වෙලා තිබීමත් විෂයන් 3කට සම්මාන සාමාර්ථ තිබීමත් අනිවාර්යයි. ඉතින් මම මේ වීඩියෝ එක කරන 2025 අප්‍රේල් මාසේ වෙනකොට මේ වෙද්දී විද්‍යාපීඨ වලට බඳවාගත් අවසාන කණ්ඩායම බවට පත් වෙලා තියෙන්නේ 2021 සහ 22 වසරවල උසස් පෙළ විභාගයට පෙනී සිටිය අය. ඉතින් එයින් පස්සේ නැවත සිසුන්ව බඳවා ගන්න තවමත් ගැසට් එකක් නිකුත් වුණේ නැහැ. ළඟදීම ඉදිරි මාස කීපය ඇතුළත 2023 සහ 24 වර්ෂවල උසස් පෙළ විභාගයට පෙනී සිටිය අයට විද්‍යාපීඨ ගැසට් එක නිකුත් වෙන්න බොහෝ දුරට ඉඩකඩ තියෙනවා. ඉතින් පහුගිය විද්‍යාපීඨ ගැසට් එකට අනුව විද්‍යාපීඨවල තියෙන පාඨමාලා 50කට ආසන්න සංඛ්‍යාවකට අයදුම්පත් යොමු කරන්න පුළුවන්. සිංහල මාධ්‍ය, ඉංග්‍රීසි මාධ්‍ය, ඒ වගේම දෙමළ මාධ්‍යනුත් මේ පාඨමාලා පැවැත්වෙනවා. ඉතින් ඔයා මොන විෂය ධාරාවකින් උසස් පෙළ හදාරපු කෙනෙක් වුණත් ඔයාගේ උසස් පෙළ හදාරපු විෂයන් වලට අනුව සහ ඔයාගේ සාමාන්‍ය පෙළ ප්‍රතිඵලයට අනුව ඔයාට ඉල්ලුම් කරන්න පුළුවන් පාඨමාලා ගණනාවක්ම මේ විද්‍යාපීඨ ගැසට් එකේ ඇතුළත් වෙනවා. ඉතින් ඒක හොඳට කියවලා බලලා ඔයාට තියෙන සුදුසුකම් වලට අනුව ඔයා කැමති පිළිවෙලට ඔයා ප්‍රමුඛතාවය ලබා දෙන පිළිවෙලට පාඨමාලා 3ක් ඉල්ලුම් කරන්න ඔයාට අවස්ථාව තියෙනවා. මේ එක් එක් පාඨමාලාවලට සිසුන්ව තෝරාගද්දී සලකලා බලන සුදුසුකම් එකකට එකක් වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම හැම පාඨමාලාවකටම මේ ගැසට් එකේ සඳහන් කරලා තියෙන සුදුසුකම් වලට තමා ප්‍රමුඛතාවය ලබා දෙන්නේ. ඉන් එහා ගිය මොන විදිහේ සුදුසුකම් සහතිකවත් ඔයාට තිබුණත් ඒ දේවල් මේ සම්මුඛ පරීක්ෂණවලදී සලකා බැලෙන්නේ නැහැ. ගැසට් එකේ සඳහන් වෙලා තියෙන සුදුසුකම් ඔයාට ඉහළින්ම තියෙනවා නම් ඒ වගේම ඔයා ඉල්ලුම් කරලා තියෙන පාඨමාලාවට ඔයාගේ දිස්ත්‍රික්කයෙන් තියෙන පුරප්පාඩු සංඛ්‍යාව ඒ වගේම ඒ පාඨමාලාවට ඔයාගේ දිස්ත්‍රික්කයෙන් ඉල්ලුම්පත් යොමු කරලා තියෙන අනෙක් සිසුන්ගේ ප්‍රතිඵල මේ දේවල් මත ඔයා මේ පාඨමාලාවට තේරෙනවද නැද්ද කියන එක තීරණය වෙනවා. ඉතින් විශ්වවිද්‍යාලවල වගේ කට් ඔෆ් මාක් එකක් ඔස්සේ හිතලා මම මේ අවුරුද්දේ අනිවාර්යෙන්ම විද්‍යාපීඨ සිලෙක්ට් වෙයි කියලා අපිට හරියටම කියලා නිශ්චිතව තීරණයක් ගන්න අමාරුයි. මොකද එක් එක් අවුරුද්දේ ඔයාගේ දිස්ත්‍රික්කයේ ඔයා ඉල්ලුම් කරන පාඨමාලාවට ඉල්ලුම් කරලා තියෙන අනිකුත් අපේක්ෂකයන්ගේ ප්‍රතිඵලත් එක්ක ඔයා මේකට තේරෙනවද නැද්ද කියන එක තීරණය වෙනවා. මේ වෙද්දී රජයේ ගුරු පත්වීමක් ලබා ගන්න තියෙන ඉක්මන්ම සහ පහසුම ක්‍රමවේදය මේ විද්‍යාපීඨ හරහා ගුරු වෘත්තියට පිවිසෙන එක නිසා ගොඩක් දෙනෙක් විශ්වවිද්‍යාලවලට ඇතුළත් වෙනවා වෙනුවට
විද්‍යාපීඨවලට ඇතුළත් වෙලා ඒ ඔස්සේ අධ්‍යාපනය හදාරලා තමන්ගේ සිහිනයට යන්න උත්සාහ කරනවා. විද්‍යාපීඨවලට ඇතුළත් වෙන්න මේ වෙද්දි ලොකු තරගයක් තියෙනවා කියලත් පේනවා. ඉතින් ඒ නිසා මේ ගැන හරියාකාර අවබෝධයක් ඇතුව තමන්ට පුළුවන් ඉහළම සුදුසුකම් හදාගෙන ඒ විශ්වාසයත් එක්ක විද්‍යාපීඨවලට අයදුම් කළොත් අනිවාර්යෙන් ඔයාටත් ඒ වරම ලබා ගන්න පුළුවන්. මේ වෙද්දි ලංකාවේ විද්‍යාපීඨ 19ක් තියෙනවා. ඒ වගේම අලුතින් කුලියාපිටියේ තාක්ෂණික විද්‍යාපීඨයකුත් දැන් ආරම්භ කරලා තියෙනවා. මේ විද්‍යාපීඨවල විවිධ විෂය පාඨමාලාවන් පැවැත්වෙනවා. ඉතින් ඔයාටත් පුළුවන් ඔයාගේ සුදුසුකම් වලට අනුව මේ විද්‍යාපීඨයක අධ්‍යාපනය හදාරන්න ඇතුළත් වෙන්න. ඒ වගේම තවත් වැදගත්ම දෙයක් තමයි ඔයා විද්‍යාපීඨ යන්න ආසාවෙන් බලාපොරොත්තුෙන් ඉන්න කෙනෙක් නම් ලංකාවේ අපොස උසස් පෙළ විභාගයේ සුදුසුකම් මත බඳවා ගන්න රජයේ විශ්වවිද්‍යාලවල උපාධි හෝ ඩිප්ලෝමා පාඨමාලාවලට ඔයා ලියාපදිංචි වෙලා ඒ වගේ අධ්‍යාපනය හදාරන අභ්‍යන්තර ශිෂ්‍යයෙක් වශයෙන් ඉන්නවා නම් ඒක ඔයා විද්‍යාපීඨවලට බඳවා ගනිද්දී ඒ සම්මුඛ පරීක්ෂණයෙන් ඉවත් වෙන්න හේතුවක් බවට පත් වෙනවා. ඉතින් ඒ නිසා ඔයා විද්‍යාපීඨ යන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් රජයේ විශ්වවිද්‍යාලයක උපාධි ඩිප්ලෝමා පාඨමාලාවලට ලියාපදිංචි වීමෙන් වැළකෙන එක ඉතාම වැදගත්. ඒ සම්මුඛ පරීක්ෂණ වලින් තේරීපත් වෙන සිසුන්ට වාසනාව ලැබෙනවා විද්‍යාපීඨය තුල නේවාසික පුහුණුවට ඇතුළත් වෙන්න. ඉතින් වසර 2ක් විද්‍යාපීඨය තුලත් අවසන් වසර පාසලකට අනියුක්තව සීමාවාසී පුහුණුවක් ලැබලා අවසානයේදී රජයේ ගුරුපත්වීමක් ලබා ගන්න හැකියාව ලැබෙනවා. විද්‍යාපීඨයේ දෙවන වසර අවසානයේ පැවැත්වෙන අවසන් පරීක්ෂණයට මුහුණ දීලා එකෙන් සමත් වෙන සිසුන්ට පමණයි මේ ගුරුපත්වීම හිමි වෙන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක විද්‍යාපීඨ යන්න ආසාවෙන් ඉන්න නංගිලා මාලිලා කාට හරි ගොඩක් වැදගත් වේවි කියලා. හරියාකාර අවබෝධයක් ඇතුව ඔයාලා මේකට සූදානම් වුණොත් ඔයාට අනිවාර්යෙන්ම විද්‍යාපීඨ සම්මුඛ පරීක්ෂණයට පවා හොඳින් මුහුණ දීලා ඔයාගේ සිහිනය සැබෑ කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මම ඔයාට යෝජනා කරනවා ඔයා විද්‍යාපීඨ යන්න බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් නම් පහුගිය විද්‍යාපීඨ ගැසට් එක හොයාගෙන ඒක හොඳට කියවලා බලන්න. එක එක පාඨමාලාවලට ඒගොල්ලෝ ඉල්ලන සුදුසුකම් ඉතාම පැහැදිලිව ඒකේ සඳහන් කරලා තියෙනවා. ඒවා කියවලා ඔයාට පුළුවන් ඔයා ඉල්ලුම් කරන්න ඉන්න පාඨමාලා පිළිබඳ අවබෝධයක් ගන්න. ඒ වගේම අවශ්‍ය සුදුසුකම් දැම්ම ඉඳලම හදාගන්න. ඉතින් මම සුබ පතනවා විද්‍යාපීඨ යන බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාගේ සිහිනයත් අනිවාර්යෙන්ම සැබෑවක් වෙන්න කියලා. මේ වීඩියෝ එකෙන් ඔයා මොනියම් හෝ වැදගත් දෙයක් දැනගත්තා නම් ලයික් එකක් දාන්නත්, ඒ වගේම මේ වීඩියෝ එකේ තොරතුරු වැදගත් වේවි කියලා හිතන වගේ යාළුවන්ට වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. තවත් අලුත් වැදගත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බෙමු.